I don't believe we are small. I don't believe we are a pearl. I think that boundary must be broken. අපේ ශිෂ්ටාචාරය ලෝකයේ අනිකුත් ශිෂ්ටාචාර තරම්ම විශිෂ්ටයි. එහෙනම් අපි පුංචි මුතුවටයක් වෙන්නේ කොහොමද? මේ විදියටම ලංකාවේ මෙහෙමම යයි කියලා සමහර විශ්වාස කරනවා. මේක තමයි අපේ ඉරණම කියලා. මම විශ්වාස කරන්නේ නැහැ මේක අපේ ඉරණම කියලා. අපේ සැබෑ ඉතිහාසය අපෙන් හංගලා තියෙනවා. යටත් විජිතවාදීන් අපෙන් හැංගුවා. අද අපේම මිනිස්සු අපෙන් ඒ යථාර්ථය හංගනවා. It's not fair. It's not fair. 1948 ඔව් අපිට නිදහසක් ලැබුණා. නමුත් අපේ මනස තුල යටත් විජිත තියනවායි කියලා මට හිතෙනවා. අපි මානසිකව නිදහස්ත කියන අභියෝගය අපිට තියෙනවා. We are here to talk about boundaries and expanding beyond boundaries. සමහර සීමා අපිම හදාගත්ත ඒවා, තවත් සමහර සීමා කවුරු හරි අපිට හදලා දුන්න ඒවා. එහෙම නේද? දැන් අපේ හිත තුළ, අපේ මනස් තුළ අපි සීමා හදාගෙන තියෙනවා. සමහර සීමා සමාජ විසින් හදපු සීමා. For example, if you think about Sri Lanka, from the time we are very little to the time we are more or less we learn to talk and walk. අපිට කොහොමද ලංකාව ගැන අපිට හඳුන්වලා දෙන්නේ? ඉන්දියානු සාගරයේ මුතු ඇටය. චූටි ලස්සන මුතු ඇටය. A teardrop of the Indian Ocean. චූටි පුංචි රටක්. එහෙම නේද අපි හඳුන්වන්නේ? That, my friends, right there is a boundary that we have set for ourselves. I don't believe we are small. I don't believe we are a pearl. I think that boundary must be broken. If we are to expand beyond boundaries, then we must expand beyond our understanding of what this nation is all about. And Sri Lanka, if you study Sri Lanka, if you particularly look at Sri Lanka's history, there is nothing small about it. අපේ ශිෂ්ටාචාරය ලෝකයේ අනිකුත් ශිෂ්ටාචාර තරම්ම විශිෂ්ටයි. එහෙනම් අපි පුංචි මුතුවටයක් වෙන්නේ කොහොමද? අනේක තමයි ප්‍රශ්නේ. දැන් රට ගැන හිතන්න කලින් අපි ගැන හිතමු. අපේ සීමා මොනවද? Bernardine spoke of something very beautiful about our stories. Each of us has a story, absolutely. මගේ එක සීයා කෙනෙක් මේ ළඟපාත ගමකින් ආපු පුද්ගලයෙක් වක්වැල්. මගේ අනිත් සීයා යාපනයේ උඩුවිල් කියන චූටි ගමකින් ආපු පුද්ගලයෙක්. ඒ දෙන්නගේ දරුවන් දෙන්නේ කොහේ හරි හම්බ වෙලා බැඳලා මාව හම්බුණා. 1978 මම ඉපදුනේ. ඊට පස්සේ 80 ගණන්වල 90 ගණන්වල සාමාන්‍ය දරුවෙක් හැටියට මම හැදෙන වැඩෙන කාලේ මට මේ රාමුවෙන් එළියට පනින්න එපා කියලා සීමාවක් ඇඳලා දුන්න සමාජය විසින්. ඒ මගේ කතාව. ඔයා සිංහලත් නෙමෙයි, ඔයා දෙමළත් නෙමෙයි, ඔයා වෙන මොකක් හරි ජාතියක්. ඒ නිසා ඔයා ඒ රාමුවේ ඉන්න, ඒ රාමුවෙන් එළියට පනින්න එන්න එපා. එතකොට 80 ගණන්වල 90 ගණන්වල that was quite a difficult reality for me to accept. But that's my story. Each of you have your story. Some of you might come from impoverished backgrounds. Some of you හරියමං අධ්‍යාපනයක් නොලබපු අය මෙතන ඉන්න පුළුවන්. අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නැතුව හැදුණු වැදුණු කෙනෙක් ඉන්න පුළුවන් මෙතන. අපි හැමෝටම කතාවක් තියෙනවා. ඒ කතාව වෙනස්. අපි හැමෝටම අභියෝග තියෙනවා. ඒ අභියෝග වෙනස්. බාධක තියෙනවා. ඒ බාධකත් වෙනස්. නමුත් අපේ බලාපොරොත්තුව එකයි. එහෙම නෙමෙයි. මොකක්ද ඒ බලාපොරොත්තු? සතුටෙන් ජීවත් වෙන්න, දියුණු වෙන්න. අපේ රට හොඳ තැනකට අරන් යන්න යම් දායකත්වයක් ලබා දෙන්න. ඒක නෙමෙයිද අපේ බලාපොරොත්තු. ඒක තමයි. සමහර අය කියයි අපේ රටේ අනාගතය කෙමෙන් දුර්වල විවි අපිට ඒ පිළිබඳව කිසිම බලාපොරොත්තුවක් තියාගන්න බෑ කියලා. They will say that Sri Lanka is going to slowly decline and the only solution to that decline and to face the great transformations that the world is going through, artificial intelligence කියලා කියනවා, robotics කියලා කියනවා, මේ හැම පරිවර්තනයකටම මුහුණ දෙන්න සමහර නායකයින් කියයි අපි ගිය සතවර්ෂයේ විසඳුම් මේ සතවර්ෂයේ අපි පිළිපදින්න ඕනේ කියලා. That we must implement the thinking of the last century and look inwards, protect ourselves from these great transformations around the world. Is that going to work? Are the solutions of yesterday going to future-proof us for tomorrow? මේ විදියටම ලංකාවේ මෙහෙමම යයි කියලා සමහර විශ්වාස කරනවා. මේක තමයි අපේ ඉරණම කියලා. ඒ අය අපිට කියනවා political juggling, දේශපාලන එක සෙල්ලම් කර එක පක්ෂයක් එක දවසක්, තව පක්ෂයක් තව දවසක්, ඊට පස්සේ අර හිටපු පක්ෂය ආයේ ඊළඟ දවස ඔහොම වෙවි අපිට පොඩි breathing space එකක් ලබා ගන්න පුළුවන් කියලා සමහර අය හිතනවා. ඕක නේද අපේ හැමෝගෙම හිත ඇතුලේ තියෙන්නේ. මේකනේ යථාර්ථය. මේ පක්ෂපාතවල ඇති ඒ වුණාට ඕක තමයි යථාර්ථය ශ්‍රී ලාංකිකයින් හැටියට. I don't believe any of this is true.
මම විශ්වාස කරන්නේ මේක අපේ යුන්නම කියලා. I believe that Sri Lanka has a different future. I believe that if we stand as a nation united, if we stand as a nation with a common will, we can reach our potential, not just as individuals, but as a nation. And the one thing that gives me that confidence, මම කොළඹ ඉන්නවට වඩා ගොඩක් ඉන්නේ ඈත දුෂ්කර ගම්මානවල. මම ගමක ඉපදිච්ච කෙනෙක් නෙමෙයි. මම හැදුණු වැඩනේ කොළඹ. ඒ වුණාට ගම්මානවල ජීවත් වන ජනතාව, ඔබ වගේ ජනතාවගේ ධෛර්යය, ඔබ වගේ ජනතාවගේ හැකියාව, නොපසුබට උත්සාහය දැක්කහම මට හිතෙනවා අපිට කළ හැක්කක් නොමැතියි කියලා. අපි ඉතිහාසය දිහා බැලුවොත් අපි ඒ දේවල් කළා තියෙනවා. ඒ ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයේ ජනතාවක් අපි. ලෝකේ අවුරුදු දහස් ගානකට උස්සම ගොඩනැගිල්ල තිබ්බේ ලංකාවේ කියලා කවුද දන්නේ? මීටර් 122ක් උස ඇති ගොඩනැගිල්ලක් තිබුණේ ලංකාවේ. තවමත් තියෙනවා. ජේතවනාරාම. අපි සල්ලි ගෙවලා ඊජිප්තුවට ගිහිල්ලා පිරමිඩ්ස් නරඹනවා. එහෙම නැත්නම් දකුණු ඇමරිකාවට ගිහිල්ලා පිරමිඩ්ස් නරඹනවා. නැත්නම් පැරිසියට ගිහිල්ලා අයිෆල් ටවර් එක නරඹනවා. නමුත් ලංකාවේ ජේතවනාරාමයේ දිහා බලලා අපිට හිතෙන්නේ නැද්ද? දෙයි හාමුදුරනේ කොහොමද මේක හැදුවේ අවුරුදු 2000කට කලින්? අපි හැමෝම කතා කරනවා තිරසාර සංවර්ධනය ගැන. අපේ තියෙනවා වැව් 30000ක්. මීට අවුරුදු 1500ක් 2000ක් 3000කට කලින් හදපු වැව්. මිනිසා විසින් සාධන ලද්දක්. අද වෙනකන් මිනිස්සුන්ට ජනතාවට සේවය කරනවා. එහෙම තිරසාර සංවර්ධනයක් ලෝකෙ කොහෙද තියෙන්නේ? මිනිසා විසින් සාධන ලද යම් සිස්ටම් එකක්. අවුරුදු දහස් ගණනාවකට ඒ ජනතාවට සේවය කරන එහෙම ක්‍රමයක්, එහෙම දෙයක් තියනවා නම් තියෙන්නේ ලංකාවේ විතරයි. අපේ එල්ලංගා පද්ධති 900කට වැඩිය අපේ රටේ හොයාගෙන තියෙනවා. ඉතින් අපේ ඉතිහාසය ගැන කියවනකොට පාසල් පොත්වල තියෙන ඉතිහාසය සහ අපිව බෙදන ඉතිහාසය ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ. අපේ සැබෑ ඉතිහාසය. අපේ සැබෑ ඉතිහාසය අපෙන් හංගලා තියෙනවා. යටත් විජිතවාදීන් අපෙන් හැංගුවා. අද අපේම මිනිස්සු අපෙන් ඒ යථාර්ථය හංගනවා. ඒ නිසා 1948 අපිට නිදහසක් ලැබුණා. නමුත් අපේ මනස තුල සමහර විට අපි තාම යටත් විජිත තියනවායි කියලා මට හිතෙනවා. අපි මානසිකව නිදහස්ත කියන අභියෝගය අපිට තියෙනවා. We are entering, ladies and gentlemen, a new era. We are entering a new era. An era of globalization, digitalization, geopolitical conflicts, opportunities, climate change. And to face these massive transformative challenges, we need to prepare ourselves in ways that would be different. We can't keep doing the same thing and expect to face these massive challenges. Einstein, I think it was, who said, if you keep doing the same thing over and over again and expect a different result, හැමදාම එකම දේ කර කර වෙන ප්‍රතිඵලයක් නැත්නම් වෙනත් ප්‍රතිඵලයක් අපි බලාපොරොත්තු වෙනවා නම් that is insanity. That is insanity. ඒක කිව්වේ අයින්ස්ටයින්, මම නෙමෙයි. අපි මං හිතන්නේ රටක් හැටියට insanity world cup එක දින රටක්. අපි හැමදාම කරන්නේ මොකද්ද? එකම දේ කර කර එකම දේ කර කර අපි වෙනත් ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි සීමාවෙන් ඉදිරියට යනවා නම් කරන්න ඕන පළවෙනිම දේ තමයි අපි වෙනස් වෙන්න ඕන. අපි මේ සීමා කඩ කරන්න ඕන. අපේ සමහර විට තාත්තලා අම්මලා සමහර විට දේශපාලනය විසින් අපිට වැරදිසේ අපේ හිතවල මනස්වල නිර්මාණය කරපු ඒ සීමා අපි කඩන්න ඕන. එහෙම කැඩුවේ නැත්තම් අරුණ මහත්මයා කිව්වා අපිව අභිභව අපිට වඩා දුර්වල රටවල් වල ජනතාව එකට එක්කහුව වෙලා ඔවුන් ඉදිරියට යයි. ඔවුන් සීමා බාධක කඩා ඉදිරියට යයි. එතකොට අපේ දරුවන්ට අපි ගැන කතා කරන්න වෙන්නේ නැහැ. අපි අපේ මුතුන් මිත්තන් ගැන කතා කරා වගේ. So it's extremely important that we are transformative in how we think about the future of this country. අපිට හැමදාම බලාපොරොත්තු වෙන්න බෑ අපේ රටේ දුප්පත් ජනතාව මේ වෙන සියලු වැරදි කරපිට බහරගෙන ඉදිරියට යයි කියලා. ඔවුන් තාමත්ම දුර්වලයි. They are tired physically, mentally, and they are also tired politically. එනිසා අපිට ඇත්තටම අවස්ථාවක් තියෙනවා අපේ රට හරි මාර්ගයට යොමු කරන්න. But to do that, we must be able to expand our boundaries, break these rules and regulations that we have set for ourselves. And in this case, my dear friends, history is instructive sometimes. අපිට ඉතිහාසයෙන් ඉගෙන ගන්න පුළුවන් ලංකාවේ ඉතිහාසය විතරක් නෙමෙයි අපිට ලෝක ඉතිහාසයෙන් ඉගෙන ගන්න පුළුවන්. We have all heard of Venice. සේද මාවතේ තාමත්ම වැදගත් වෙළඳ සන්ධිස්ථානයක් හැටියට වෙනීසිය තාමත්ම බලවත් ධනවත් රාජ්‍යයක් වුණා 13 වන සතවර්ෂය වන විට. But around the 14th century or the 15th century,
I think 1534, the Turks conquered Istanbul. The Turks conquered Istanbul and everything changed. And Venice was facing a very dangerous future. Venice ita loku විනාශකාරී අනාගතයකට තමයි මුහුණ දෙන්න සිද්ධ වුණේ ඒ සිදු වුණු කැළඹීම නිසා. තුර්කිය ජාතිකයන් ඉස්තාම්බුල් නුවර අල්ලගත්තා. නමුත් මොකක්ද වුණේ? Venice changed. The Venetian leaders and the Venetian people came together and they decided we are going to be transformative in how we face this changing reality. අපි සත්‍ය වටහාගත යුතුයි කියන ඒ සංකල්පය වෙනිස් නායකයින් තිබුණා. සත්‍ය, the truth. So they began to build their infrastructure and connect Venice to Genoa, to Seville, to Barcelona. And soon, Venice was prepared for this changing future. In 1492, this Genoan captain discovered America, Christopher Columbus. In 1498, I think, Vasco da Gama sailed to India and discovered a sea route to India. Land was over, sea took over, and as a result of that, Venice was poised and ready to make use of that changing opportunity. And Venice went from being a wealthy nation to an extremely wealthy city-state. We have that opportunity today. We have to guard our independence. Becoming dependent, ladies and gentlemen, will feed us for the day, but it will starve our future generations. We must fight the tendency, the urge to become dependent. As an independent nation, ස්වාධීන රටක් හැටියට අපේ ස්වාධිපත්‍ය අපි ආරක්ෂා කළ යුතුයි. සමහර අය අහයි ස්වාධිපත්‍ය කන්නද කියලා. ඔව් ස්වාධිපත්‍ය කන්න පුළුවන්. ස්වාධිපත්‍ය හරහා තමයි අපිට අපේ සාර්ථකත්වය, අපේ ස්වයංපෝෂිතත්වය අපිට ළඟා කරගත හැකි. එහෙමත් නැත්නම් ගැති රටක් වෙලා අපිට කවදාවත් අපේ රට ඊළඟ පියවරට ගන්න ලැබෙන්නේ නැහැ. අපේ දරුවන්ව ආරක්ෂා කරන්න ලැබෙන්නේ නැහැ. අපේ ගෙවල් වල ඉස්සරහා දොරේ යතුරු අල්ලපු ගෙදර එක්කෙනාට දෙනවද? මොනතරම් හොඳ යාළුවෙක් වුණාද? එහෙම දෙන්නේ නැහැ නේද? දෙන අයත් ඇති. පිටිපස්ස දොරේ යතුරු දෙන අය ඇති. එහෙම දීලා අපිට ස්වාධීන රටක් වෙන්න බෑ. My dear friends, we must think new. In 1945, just like the French did under the Council of Resistance, the French people were urged to find new ways of thinking, new ways of acting, new ways of evolving. එනිසා අපි අලුත් දේවල් කළ යුතුයි, අපි අලුත් දේවල් ගැන හිත යුතුයි, අපි අලුත් සංකල්ප අපේ හදවත් වලට ඇතුල් වෙන්න ඉඩ දිය යුතුයි. එහෙම වුණ නැත්නම් we are going to be left behind, ladies and gentlemen. And it's okay to leave behind a nation that's in the middle of Africa, that's surrounded, that's landlocked and has nothing but sand. But it's a shame to leave behind this beautiful nation, which is blessed with over 100 rivers, mountains, beaches, oceans, natural resources, and a geopolitical location that the entire world wants and knows about. We must protect our nation. And that, ladies and gentlemen, that duty is our first duty. That duty is our first duty. It's not fair. It's not fair that so few in this country have so many opportunities and that so many have such few opportunities. It's not fair. We must change this. And I commend CA Sri Lanka for bringing this conference to Galle, which I'd like to call my hometown as well, because this is where my grandfather came from, and providing this amazing group of amazing people the opportunity to better themselves and lift our nation from where we are and take us to our fullest potential. We can achieve that together, united as one, with one common will. Sri Lanka can do it. Ladies and gentlemen, I want to thank you for your attention. I want to thank you for accepting me into your community today. When you walk out of this room, අද මෙතනින් එළියට ගිහිල්ලා මුහුද දිහා බලනකොට මොකද්ද දකින්නේ? සමහර අයට දකි Indian Sagare, but some of you might see the Sea of Sri Lanka. Some of you will see a boundary. Others of you will see an opportunity. Thank you.